හායි හායි, එන්න යන්න මෙට්‍රෝ බස් එක්ක. මගේ යාළුවටයි මටයි අහම්බෙන් හම්බුණා මෙට්‍රෝ එකක්. අපි දෙන්න ඉතින් 154ක් එනකම් බොරැල්ලේ YMBA halt එකේ තමා හිටියේ. ඉතින් මරු කතරට දිය පොතක් වගේ ඉතින් මෙන්න මේක දැක්ක ගමන් අපි දෙන්න දුවලා ගිහින් නැග්ගා. ඉතින් බොරැල්ලේ ඉඳලා කැලණි කැම්පස් එක ළඟට ටිකට් එක වුණේ රුපියල් 110ක්. ඔයාට සල්ලි දීලා ටිකට් එක ගන්නත් පුළුවන්, නැත්නම් කාඩ් පේමන්ට්ස් වලිනුත් පුළුවන්. එහෙමත් නැත්නම් LMT Go app එකෙන් ස්කෑන් කරලත් ඔයාට පේමන්ට් එක කරන්න පුළුවන්. ඇප් එකෙන් ගෙවනවා නම් ඔයාට බස් එකට නගිනකොට වගේම බස් එකෙන් බහිනකොට ස්කෑන් කරන්න ඕනේ. බස් එකට නැග්ග ගමන්ම එන්නේ හරිම ලක්ෂරි ෆීලිං එකක්. පේනවනේ අපි දෙන්නගේ මූණු දෙක. අපි දෙන්න බස් එකේ ගමන ඉවර වෙනකන් මෙන්න මෙහෙම හිනා වෙවී තමා ගියේ. මොකද අපිට බොරැල්ලේ ඉඳලා කැම්පස් එක ගාවට එනකම්ම දැනුන් නැහැ. අපි දෙන්නට තවත් දුරක් යන්න තිබ්බනම් හොඳයි කියලා තමයි අපි දෙන්නට නම් හිතුනේ. මං හිතන්නේ මේ බස් එකේ යන හැමෝම හරිම සතුටෙන් මේ ගමන ඉවර කරනවා කියලා. මොකද අපි දෙන්නත් බස් එකෙන් බැහැලත් ටික වෙලාවක් යනකම් අපේ එක්ස්පීරියන්ස් එක ගැන කතා වුණා. ඉතින් ඔයාලත් මෙට්‍රෝ බස් එකක් try කරලා බලන්න ඒ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා..